ආයිබෝවන් යාළුවනේ. අදත් අපි ආව අලුත්ම කෑම වට්ටෝරුවක් අරගෙන. අද අපි හදන්න යන්නේ චීස් කොත්තු. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඔයාලා තවම අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම අපිව subscribe කරන්න. bell icon එකත් ඔබන්න අමතක කරන්න එපා. අද වීඩියෝ එකේ විශේෂත්වය තමයි චීස් නැතුව චීස් රසට චීස් කොත්තු හදන එක. මුලින්ම අපි භාජනයක් ලිපේ තියලා ඒකට රත් වෙන්න තෙල් ටිකක් දාගන්නවා.